දවසක් කියලා පිළිගන්න ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම අපි බලමු මම ඔයාලට කියලා දෙන්නම් අද කොහොමද සරල ඉන්වර්ටර් ක්‍රියාකාරීත්වය සහ අපිට ඒක විවිධාකාරයෙන් ඒක අපිට දන්නවා ඒකේ අවුට්පුට් එක වේව් එක තියෙනවා සයින් වේව් එක අපි කියනවා සයින් වේව්ද එහෙම නැත්නම් මොඩිෆයිඩ් සයින් වේව්ද පියෝ සයින් වේව්ද නැත්නම් ස්ක්වයර් වේව්ද ඒ වගේ කියන එක වේව් ලෙන්ත් එක කොහොමද කියන එක ඒකයි සරලව හදා ගන්න පුළුවන් මේ අපි කියන මේ ඉන්වර්ටර් එක ඒ වගේම මේක විශේෂත්වය තියෙන්නේ මේක අපේ අවුට්පුට් එකට පාවිච්චි කරන ඩ්‍රයිවර් මොස්ෆෙට්ස් වල ඒකේ වර්ගය වෙනස් කිරීමෙන් අපලන්ට අවුට්පුට් පවර් එක වෙනස් කරගන්නත් පුළුවන්. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඊට කලින් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක click කරොත් දාන මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඔයාලට තියෙන මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් පහළ comment section එකේ comment කරන්න. එහෙනම් අද අපි බලමු මේ ඉන්වර්ටර් එක ගැන. එතකොට මම මුලින්ම කියන්නම් අපි 12 volts supply එකකින් තමයි අපි supply දෙන්නේ. ඒ වගේම අපි මේකේ 230 output එකක් ලබා ගන්න. එහෙමනම් මේකෙදී ප්‍රධාන වශයෙන්ම එන්නේ 555 කියන IC එක මෙතන යොදා ගන්න ඔසිලේට් කරගෙන අපි ඔසිලේටර් ආදියර හැටියට මෙතන මේ අවුට්පුට් සිග්නල් එකේ ෆ්‍රීකවන්සි එක එහෙම නැත්නම් අපි කියන එකේ තරංග ආයාමයේ ෆ්‍රීකවන්සි එක අපි මෙතනින් තීරණය කරනවා 1k රෙසිස්ටර් එකයි 120k රෙසිස්ටර් එකයි CI නැනෝ ෆැරඩ් non polar capacitor එකේ values එක. එතකොට මේක මම අරගෙන තියෙන්නේ ආසන්න වශයෙන් 55ක් හර්ට්ස් ඒ කියන්නේ 50යි 60යි හර්ට්ස් අතර මේකේ ඔසිලේට් වෙනවා. එතකොට අපි ඊළඟට මේකේ අවුට්පුට් සිග්නල් එක එතන අවුට්පුට් එක 1k රෙසිස්ටර්ස් දෙකක් කරා අපි ඩ්‍රයිව් කරන්න ට්‍රාන්සිස්ටර්ස් වලට යන්න කලින් අපි මෙතන DC පවර් MOSFETs වලට යන්න කලින් අපි ඩ්‍රයිව් කරනවා BC 547 දෙකක් එක්ක මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා මේකට කියන්නේ BC 547 කම්ප්ලිමෙන්ටරි පෙයාර් එක BC 557. ඒතකොට කම්ප්ලිමෙන්ටරි පෙයාර්ස් දෙකක් එක්ක 547 BC 557 ට්‍රාන්සිස්ටර්ස් දෙකක් මෙතන කම්ප්ලිමෙන්ටරි කරලා ඒක පවර් MOSFET අධියට යන්න කලින් ඩ්‍රයිව් කරන්න යොදා ගන්න. ඊට පස්සේ මෙතන තමයි විශේෂම කාරණය මෙතන IRF is 44 දෙකක් තමයි මෙතන මේ සිමියුලේටර් එකට යොදාගෙන තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ IRF 540 ගත්තොත් වෝට් 250ක අවුට්පුට් එක. IRF is 44 ගත්තොත් 360යි වෝට් අවුට්පුට් එක. IRF 32.5 ගත්තම 650ක් වෝට්. IRF 14.4 පෙයාර් කියන්නේ දෙකක් ගත්තම 1200ක් උඩරම දක්වා වෝට් ලබා ගන්න පුළුවන් මේකේ. ඊට පස්සේ මේකට හොඳට හීට් සින්ක් පාවිච්චි කරන්න ඕන අපි මේක ක්‍රියාකාරී අවස්ථාවේදී. ඊළඟට මම මෙතන පාවිච්චි කරනවා 12 volts transformer 12012 බලන්න ඇම්පියර් 5 8 10 දක්වා ගන්න පුළුවන්. එතකොට හොඳ අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි මම ලෝඩ් එක හැටියට මම මෙතන පෙන්නන්න පාවිච්චි කරනවා 240යි වෝල්ට් පරිම 1000යි වෝල්ට් ෆිලමන්ට් ලැම්ප් එකක්. ඒත් එක්කම මෙතන මම වෝල්ට් මීටරයක් පාවිච්චි කරනවා. ඒ වගේම ඔසිලොස්කෝප් එකක් පාවිච්චි කරනවා අපි තරංගයේ වෝල්ටේජ් එක සහ තරංගයේ හැඩය නැත්නම් අවුට්පුට් වේව් එක බලා ගන්න. ඒ වගේම මෙතන අපි පාවිච්චි කරන ලොජික් ඇනලයිසර් එකක්. එතකොට ඒකෙන් ඔයගලන්ට අවුට්පුට් එකේ වේව් ෆෝම් එකේ හැඩයත් බලා ගන්න පුළුවන්. එහෙමනම් මම හිතනවා මේක ඒ තරම් අපහසු නෑ මේක අවුට්පුට් එක ලබා ගන්න. මට මේ දිනවල කොම්පොනන්ට්ස් අපයා ගැනීම අපහසුවක් තියෙන නිසා තමයි මම මෙහෙම සිමියුලේට් කරලා පෙන්නන්න හිතුවේ. එතකොට
12.12 12 volts 230 අපි ට්‍රාන්ස්ෆෝමර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මම මේක සිමියුලේට් කරලා පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. හරි. ඔයගොල්ලන්ට දැන් පේනවා කොහොමද මේ සර්කිට් එක වැඩ කරන්නේ කියලා. එතකොට මෙතන පල්ස් එක අපි ජෙනරේට් කරලා මෙහෙට අපි ඔසිලේට් කරලා ලබා දෙනවා ඊළඟට අවුට්පුට් එක ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් හරහා අවුට්පුට් MOSFETs වලට. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන වෝල්ටේජ් එක අපි කියනවා වගේ වෝල්ටේජ් එක 230 240 අතර පවත්වාගෙන තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට හොඳටම පේනවා. ඒකත් එක්ක මෙතන මම දාපු ෆිලමන්ට් ලැම්ප් එක ඉතාමත් දීප්තිමත්ව දැල්වෙනවා මෙතන 12 වෝල්ට් සප්ලයි එකක් යටතේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අවුට්පුට් කොහොමද අපේ වේව් ෆෝම් එක කියලා. එතකොට මේක ඇත්තටම ස්ක්වෙයාර් වේව් එකක් එහෙම නැත්නම් මොඩිෆයිඩ් සයින් වේව් අවුට්පුට් එකක් ලැබෙන්නේ. නමුත් ඔයගොල්ලන්ට මේක ඉතාමත් සාර්ථකව මේ අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන් 10 ඇම්පියර් වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් කරා. ඒ වගේම විශේෂයෙන්ම කාරණාවක් මතක තියාගන්න ඕන මේකට අපි බල්බ් වගේ දේවල් තමයි මේ අවුට්පුට් එකට එක්ක පාවිච්චි කරන්න ඕන. මොකද මේකේ අපිට ලැබෙන්නේ නැහැ පියෝ සයින් වේව් එකක්. අපිට ලැබෙන්නේ මේ මොඩිෆයිඩ් සයින් වේව් ආකාරයෙන් තමයි. ඔයගොල්ලන්ට හොඳට පේනවා මම මේක ටිකක් විශාල කරලා පෙන්නන්නම්. තරංගයේ හැඩය වෝල්ටේජ් එක අපිට ලබා ගන්න පුළුවන් වෝල්ටේජ් 40ක් 40ක් 50ක් අතර ප්‍රමාණයක්. ඔයගොල්ලන්ට හොඳට පේනවා මේකේ අවුට්පුට් එක අපිට ලැබෙන්නේ මෙන්න මේ ආකාරයෙන්. මේකට අපි කියනවා ස්ක්වෙයාර් වේව් එහෙම නැත්නම් මොඩිෆයිඩ් සයින් වේව් ආකාරයෙන් ලැබෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙන්න අවුට්පුට් එක මේ වගේ තමයි ලැබෙන්නේ. එතකොට මේ වගේ අවුට්පුට් එකක් එක්ක ආකාරයකින් අපි කියනවා LED TV කම්පියුටර්ස් ඒ වගේ ලෝඩ්ස් මේකට දෙන්න බෑ AC මෝටර්ස්. මොකද මේකේ වේව් ෆෝම් එක පියෝ සයින් වේව් ෆෝම් එකක් නොවන නිසා. නමුත් ඔයගොල්ලන්ට මේක එක්ක ඕන තරම් ලෝඩ් කරන්න පුළුවන් ෆිලමන්ට් බල්බ් ඊට අමතරව ඔයගොල්ලන්ගේ තියෙන බල්බ් වගේ දේවල් ඉන්ඩක්ටර් ටයිප්ස් භාවිතා නොකර. එතකොට මේකේ අනිත් විශේෂත්වය තමයි ඔයගොල්ලන්ට නියමිත 230 වෝල්ටේජ් එක ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳ වොට් එකක් ලබා ගන්න පුළුවන් අවුට්පුට් වොට් එක. ඒකත් එක්ක මම ඔයගොල්ලන්ට මේකට අවශ්‍ය මේවා ටිකත් මම මෙතන පෙන්නන්නම්. මේ ටික තමයි ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ මේක හදන්න. ඒතකොට මේ කොස්ට් එක ගැන කන්සිඩර් කරන්න එපා. මේකේ මම ෆෝල්ට් වෙන වැලියුස් ටික ක්වොන්ටිටි එකත් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට ලේඅවුට් එක ඕන නම් මම මෙතන ලේඅවුට් එක දාලා පෙන්නන්නම් ලේඅවුට් එකත්. මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. මම මෙතන normal view එකට ගිහිල්ලා දැන් ඔයගොල්ලන්ට මේකේ බලාගෙන මේකේ ලේඅවුට් එකක් ගන්න පුළුවන්. එතකොට මේ MOSFETs වෙනස් මේ ආකාරයේ MOSFETs වෙනස් කිරීම වගේ ඔයගොල්ලන්ට අවුට්පුට් වොට් එක පහසුවෙන් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම සරල පහසු ඉන්වර්ටර් එකක් කාටත් හදාගන්න පුළුවන්. මම කිව්වා වගේ මේක ලෝඩ් එක අපිට එන්නේ ස්ක්වෙයාර් වේව් ආකාරයට. ඒක නිසා ඔයගොල්ලන්ට බල්බ් වගේ ලෝඩ්ස් වලට මේක ඉතාම සාර්ථකව භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට වැදගත් දෙයක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක පිළිබඳව ඔයගොල්ලන්ට තියෙන ගැටලු පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳට නම් ලයික් කරන්න. තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහත තියෙන bell icon එකත් click කරොත් හැමදාම දාන මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙයි. මේ පවර් කට් සිද්ධ වෙන මේ කාලේ ඔයගොල්ලන්ටත් මේ වගේ පරිප්පතයක් අත්හදා බලන්න පුළුවන්. දැන් මෙතනදී ඉන්වර්ටර් ක්‍රියාකාරීත්වය ඉතාමත් හොඳින් ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා. මේක තමයි අවුට්පුට් එක. ඒකත් එක්ක මෙතන අපිට බලා ගන්න පුළුවන් වේව් ෆෝම් එකේ හැඩය. මේක තමයි අපේ මෙතන මම උපරිම ආකාරයෙන් වොට් 1000ක බල්බ් එකක් දාලා තියෙන්නේ 230 වෝල්ට්.
එහෙමනම් ඔයගොල්ලන්ට මේ ඉන්වර්ටර් එක අත්හදා බලන්න. ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි වෙනින්ම හමු වෙමු.